ගුරුමෑණිවරු, පියවරු, ප්‍රධාන ආරාධිත අමුත්තන් දෙපළ සිසු දරුදරියන් සහ මේ අවස්ථාවට සම්බන්ධ වෙන පාසල් ප්‍රජාව සහ දූ දරුවන් සියලුම දෙනාට අවසරයි. නොනිමි නැනපහන් ප්‍රසංගයට මට ආරාධනා කිරීම පිළිබඳව සංවිධායක මණ්ඩලයට මගේ ගෞරවය පිරිනමන්න කැමතියි. මේ අවස්ථාවට සහභාගී වන ලෙස ඉල්ලා කීප වතාවක්ම කතා කළා. පසුගිය කාල වකවානුවේ මම මේ වැඩසටහන් වලට ගියේ නැහැ. අසනීප ස්වභාවයක් නිසා. පසුගියදා තිබුණා ජනප්‍රිය සහ භාවපූර්ණ විද්වත් ජ්‍යෙෂ්ඨ කලා ශිල්පියෙක් වන සෝමතිලක ජයමහ සූරීන්ට වසර 85ක් පිරීම නිමිත්තෙන් පවත්වන ඔහුගේ උපහාර වැඩසටහන සඳහා මං හොඳටම රෝගාතුර ඉන්නලා තමයි මට යන්න සිද්ධ වුණා. ඒ වෙලාවෙත් මම අපේ මේ ආරාධිතයන්ට කතා කළා මේකට වෙන කවුරු හරි ගන්න බැරිද කියලා. ඉතින් කමක් නෑ දැන් කොහොම හරි ආවනේ. උතර මං උදේ ඉඳලා දැක්කා මේ නිර්මාණ වල තිබුණු සාධනීය ගුණාංග සම්ප්‍රදාය තුල ඉඳිමින් වර්තමානයේ අනාගතයට ගෙන යන්නට නම් ඊටම පරිස්සමෙන් යුක්තව නිර්මාණ කරන්නට අපි යොමු විය යුතුයි. මේ දූ දරුවන් මේ වනකොට නව යෞන් විය ඉවර කරමින් තාරුණ්‍යයට පිවිසෙන්නට ඔන්න මෙන්න කියලා ඉන්න අවස්ථාව. තරුණ දූ දරුවන් රටකට ඉතාම වටිනා සම්පතක්. එහෙම සම්පතක් වෙන්න නම් මොනවද ඔබ තුල තිබිය යුතු සම්පූර්ණය කළ යුතු ගුණාංග මොනවද? ඔබ ගුණාංග හතරක් නැත්නම් කාරණා හතරක් ගුණාංග අපි අතාරිමු කාරණා හතරක් සම්පූර්ණ කරන්න ඕනේ. එකක් තමයි නිකම්ම තරුණයෙක් වෙන්න බෑ. දැනුම තියෙන්න ඕනේ. දැනුමට සාපේක්ෂව යහපත් ආකල්ප තියෙන්නට ඕනේ. ඒ වගේමයි නූතනයේ තව එක් කාරණයක් තමයි තාක්ෂණය. තාක්ෂණය නැති ගමනකුත් තරුණයන්ට නැහැ. මේ හැම එකක්ම අවසාන තියෙන තව කාරණයක්. ඒ තමයි ස්වයං විනය. තමා තුලම ඇති කරගත යුතු විනය. මේකෙන් එක කාරණාවක් හරි ගිලිහි යනවා නම් ඔහු අංග සම්පූර්ණ තරුණයෙක් හෝ තරුණියක් බවට පත් වෙන්නේ නැහැ. නිකමට අපි හිතමු දැනුම තියනවා යහපත් ආකල්ප නැහැ. තාක්ෂණය කියන්නේ උගත් අමනුෂ්‍ය. ඒ කියන්නේ දැනුම තියනවා යහපත් ආකල්ප නැහැනේ. උගත් අමනුෂ්‍ය. තාක්ෂණය තියනවා විනය නැහැ. Facebook එක පරිහරණය කරන්න දන්නේ නැහැ. WhatsApp එක පරිහරණය කරන්න දන්නේ නැහැ. කිසිම දෙයක් Taman තුල ගොනු කරගන්න නැතුව අනුන්ගේ ඩෝබි රස්සාව ඩෝබි කියවහම දැන් ගන්නවනේ හැමදේම මොකක්ද කියලා. අනුන්ගේ ඩෝබි රස්සාව තමයි ඒකට කරන්නේ. ඒකට උගත් අමනුෂ්‍ය සහ තාක්ෂණය සමග විනය නැති වුනහම දක්ෂ යක්ෂයෙක් තමයි සමාජයට පිළින වෙන්නේ. එතකොට මේ අයගෙන් පුළුවන් ද මේ සමාජය ගෙනියන්න බෑ. බැරි බව තමයි අද අපිට ස්පන අපිට පේන්න තියෙන්නේ. මොකද හේතුව මේ අය
තාරුණ්‍යයේ තියෙන ආවේග පමණයි තියෙන්නේ. කල යුත්තේ කුමක්ද කියලා දන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? විවිධ කුමන්ත්‍රණකරුවන්ගේ අරමුණු වලට අතකොළු බවට පත් වෙලා ඔහුගේ සම්පූර්ණ තාරුණ්‍ය විනාශ කර ගන්නවා. දැන් අද මේ කලාවල නිර්මාණශීලීන්ගෙන් තමයි පැවතුනේ. නැටුම් විෂය, සංගීත විෂය, චිත්‍ර විෂය තමයි අපි සෞන්දර්ය කියන්නේ. සෞන්දර්ය කියන්නේ නම් හැබැයි ඊට වඩා හුඟක් වෙනස් එකක්. එතකොට මේ තුල මේ නිර්මාණ ගොඩනැගෙන්නේ පරිකල්පනය තුල. නැටුම් ගුරුතුමාගේ හෝ ගුරුතුමියගේ පරිකල්පනය. චිත්‍ර ගුරුතුමාගේ හෝ ගුරුතුමියගේ පරිකල්පනය. මම කියන්නේ විෂය නිර්දේශ නෙමෙයි මේ නිර්මාණ. කාගේ හෝ පරිකල්පනය. ඒ පරිකල්පනය වර්තමානයේදී අපි ගෙනියන්න ඕනේ අනාගතයට. එතකොට අතීතයේ පදනම සාධනීය විදිහට යොදා ගන්නවා. කියන්නේ අතීත සාම්ප්‍රදාය තුල දුර්වලතා තියෙනවා. සාධනීය ලක්ෂණක් තියෙනවා. එතකොට දුර්වලතා හඳුනාගෙන ඒව සංවර්ධනය වෙන්නට නොදී සාධනීය තව සංවර්ධනය කළා නම් අන්න ඒක තමයි දැන් ඔයාලා හිතන්න අපි ගයක් හදනවා කියලා 1818 වර්ෂෙත් ගෙවල් හැදුවා. ඒතකොට ඒ ගෙවල් සමහර ඒවා තාම වලව් වශයෙන් හෝ මන්දිර වශයෙන් හෝ තාම තියෙනවා. දැන් එදත් මොකද කරේ? ගේකට පදනමක් දැම්මනේ. නිකන් ගයක් හදන්න බැහැනේ. දැන් අපි දියුණු සමාජයටත් ඇවිල්ලා පදනම එහෙමම තියෙනවා. ගයක් ෆවුන්ඩේෂන් එක හදන්න බෑනේ. අන්න ඒකයි කියන්නේ සාධනීය ලක්ෂණ ගෙනියන්නම වෙනවා. ඒව වෙනස් කරන්න තව බොහෝ කාලයක් ගියත් මං හිතන්නේ නැහැ. ඇතම් කරුණු ලෝක විනාශය දක්වාම සම්මතය තමයි පදනමක් නැතුව ගයක් හදන්න බෑ. හැබැයි ගේ යුගයට හරින විදිහට වෙනස් කරන්න පුළුවන්. එතකොට ඒකේ දුර්වලතා දැන් එදා අපි ගේ හැදුවේ ඉන්දනම් අද ව්‍යාපාරික ස්ථානයක් හදන්නේ ඒකට නම් සම්බන්ධන ශාලාවක් මේ වගේ හදන්නේ ඒකට නම් ඒවා නිර්මාණශීලී පරිකල්පනය තුළ සිද්ධ වෙනවා. සාන්ත අන්තෝනි රංගහලේ එක බල්බ් එකක් තියෙනවා. ඒක හදලා තියෙන්නේ ගී කියන ස්වරයට ටියුන් කරන්න. ඒක මම දැනගත්තේ ඇත්තටම අමරසිරි පීරිස් මහත්තයාගෙන්. එතුමා තමයි ඒකට උත්සවයට ආවෙලාවේ වයලින් එක ගහලා ඒක බල්බ් එක මෙහෙම ඒ ස්වර ස්ථානට සුසර වුණාම ඉතින් ඇත්තටම ඒවා කිසිම ආකාරයකින් අධ්‍යයනයක් නොලබා තාරුණ්‍ය කියන එක මානසික සෞඛ්‍ය රැකගෙන ගත කරන්නට අමාරු වෙනවා. ඉතින් මම කැමතියි මම මේ නිර්මාණ අද දවසේ මේ දක්වා පැවති ඒවා ඉතාමත් දක්ෂ ලෙස නිර්මාණය කළ දරුවෝ ඉතාමත්ම සුන්දරව සිත් ගන්න ආකාරයට ඒවා ඉදිරිපත් කළා. මම හිතුවා අර ගෙමල ගීතයකට නර්තනයක් කළා. ඒතකොට මට නිකන් ඒකේ සංගීතය ජන මම හිතනකොට ඒ නර්තන විලාසය දිහා බලලා මම තේරුම් ගත්තේ මොනවා හරි පූජනීය ඒක පූජනීය නැත්නම් පූජා නර්තනයක් වෙන්නට ඇති. නමුත් නූතන සංගීතය ඒකට එකතු කරගත්තේ කිසිම විදියකින් නර්තන ශිල්පියාට හෝ රසවින්දකයාට බාධාක් නැහැ. අන්න ඒ නිසා පරිකල්පනය කියන එක යොදාගත්තේ නැත්නම් ලෝකේ නවතිනවා. එතන ඉහළ යන්නේ නැහැ කොහාටවත්. පරිකල්පනය තුල තමයි ලෝකෙ ගමන් කරන්න පටන් ගන්න. මේක මම මේ කාරණාව තව පැහැදිලි වෙන්න විශේෂයෙන් මේ දරුවන්ට මම කියන්නම් පුංචි කතාවක්. ඔයගොල්ලෝ දන්නවද? ඉබ්බගේ ආවගේ කතාව දන්නවද? විද්‍යාල්පතිතුමාගේ නෙමෙයි ඇහුවේ. මේ දුක්දරු දන්නවද? ඉබ්බගේ ආවගේ කතාව. මොකක්ද කියන්නේ?
ඉබ්බා ආවයි තරංගයක් තිබ්බ එක නේද? ඔව් කවුද ආරාධනා කළේ තරංගෙට? ආවා. මොකද උනේ? ආවා පළවෙනිම කාරණේ ප්‍රතිවාදය හුඟක් දුර්වලයි කියලා හිතපු මොඩකම. පළවෙනිම කාරණේ. දැන් අපි ඔය කතාව අහලා ඉවර කරනවානේ. එයාට නිින්ද ගියා, ඉබ්බා හිමින් ගියා. ඔක උතනද දැන් ඉවර වෙන්නේ. නෑ ඒක දැන් අනාගතේට අපි කොහොමද ගෙනියන්නේ? මම කියන්නේ අද නිකන් මට හිතුණ එකක් කියන්නේ. පරිකල්පනය කියන්නේ හැබැයි ඒක. එතකොට ඉබ්බේ ආවා එයාගේ අර ප්‍රතිවාදියාව දුර්වලයේ හැටියට ගණන් අරගෙන හතර වරිගෙම මඩ ගාගත්තා. පළවෙනි කාරණා. නොගැලපෙන එකක් නේ. මොකටද දුවන්නේ? ඒ වෙලාවේ. මොකටද දුවන්නේ? ලොකුකම නේද? අභිමානය නෙමෙයි. තමන්නේ කියන්නේ. ඒක සත්තුන්ගේ කතාවක් කියලා නේද? හැබැයි ඉතින් මේ සත්තුයි සත්ව ලෝකයයි මනුස්ස ලෝකයේ අතර දැන් මේ වෙනකොට ලොකු වෙනසක් නැහැ. අපි ගන්න ක්‍රියාමාර්ගات ඒ වගේ ඒවාම තමයි. හැබැයි දැන් පරිකල්පන ශිල්පියෙක් දැන් මේ කතාව කොච්චර උඩට යන්න පුළුවන් තාම. දැන් මේක පරාද උච්ච බව ප්‍රචලිත වෙන්න පටන් ගත්තා. සත්ව ලෝකේ. මේ ප්‍රචලිත වෙනකොට ඉන්නවනේ ඉබ්බගේ ඩෝබිලා ඉන්නවනේ. ඉබ්බගේ ඩෝබිලා මේක දානවා Facebook වල. දාන්න මොකද වෙන්නේ? දැන් ඉබ්බගේ පැත්තට රැට්ටෝ පැරැට්ටෝ ලක්කම්මල ඔක්කොම එක්කහුව වෙලා. බොරියානේ හම්බ වෙනවා. ලොකු මොකද මේ තමන්ගේ පන්ති වෛරය හේතු කොටගෙන මේ අහක යන එකකට ප්‍රශ්නයක් දානවා. දැන් මොකද වෙන්නේ? ආවගේ අම්මයි තාත්තයි හරිම කම්පා වුණා මේ වැඩේට. මොක වුණත් මේ ඔල මොට්ටල වැඩක් කරන්න ගිහිල්ලා අපිට තිබුණු පිරිසිදු නම්බුකාර තත්ත්වේ නැත්තට නැති වෙලා ගියා. නීතිය රකින්න ආයතනයකට ඊයේ පෙරේද වුණේ අන්නේ ඒක. එතකොට දැන් මේක දැන් ප්‍රචලිත වෙන එක වහන්නත් ඕනේ. වෙච්ච සිද්ධිය බොරු එකක් බව පෙන්වන්නත් ඕනේ. ඒ නිසා ආවගේ අම්මයි තාත්තයි අවංකව දුකුණා මොන බොරුව ගහලා උඹ බේරගත්තත් උඹ මගේ බඩෙන් ඉපදුනාට මම ගෝම් රජෙක් කියලා කියන්නේ. හැබැයි මම ඒක අහගෙන හිටියේ නැහැ එහෙම කියන්න ඇති. ඒ දේවල්. පස්සේ මොකද කරන්නේ? මේකට මාධ්‍ය හරහා උත්තරයක් දෙන්න නම් කොමිසමක් පත් කරා ආවගේ පැත්තේ. පුංචි කොමිසමක් පත් කරා මේ සිද්ධිය මම මේ කියන්නේ පරිකල්පනය කියන එක නිර්මාණය වී යුත්තේ කොහොමද කියලා. මිසක් පරිකල්පනය කියන්නේ ආවගේ ඉබ්බගේ කතාව නෙමෙයි. එතකොට කොමිසම මාධ්‍යයට ප්‍රකාශ කරන්න කියලා ඉබ්බගේ පැත්තේ කණ්ඩායම් බල කරනවා. එයා ජයග්‍රහණය කරලා නෙන්නේ. ඒක ඉතින් මග නිල්ල ගියේක ඒක වෙනම කතාවක්. ඒක අපිට කරන්න දෙයක් නැහැ. එතකොට කොමිසමේ වාර්තාව මාධ්‍ය ප්‍රකාශකෙක් දාලා කිව්වා. කොමිසමෙන් මොකක්ද කිව්වේ? කිව්වා එහෙම තරංගයක් තිබිලා නැහැ කියලා ඕම් කොමිසම වාර්තාව ආපරේ. මේකට ලක්කම්මලට තද වුණා කියන්නේ පුදුම තද වුණා. කිව්වා එහෙම කියන්නේ කොහමද? කියන්නේ මේකට ජාත්‍යන්තර විනිසුරුවරු ඉඳලා නැහැ. මේකට නිල මාධ්‍යයක් තිබිලා නැහැ. මේකට නිල රූපවාහිනියක් තිබිලා නැහැ. ඉතින් කොහොමද තරංගයක් තිබ්බා කියන්නේ? එහෙමනම් පූර්ව ප්‍රචාරය ගිහිල්ලා මේවා කරන්න තිබුණා. ඉබ්බගේ පැත්තෙන් දැන් ජයග්‍රහණය අව탁සේව කොහොමදත් කැමති නැහැ. ඊට පස්සේ මෙහෙම කියලා ඒගොල්ලෝ ජයග්‍රහණ නිසා ආවගේ පැත්තෙන් යෝජනාවක් කරා. හරි. අපි මේ තරංගේ ආයි කියමු. දැන් ඉබ්බව ලොක්කෙක් කියලා ගෙන්තායි මේ පැත්තට කට්ටිය. ආයි ඉබ්බත් මේකට එකඟ වුණා. දැන් ඔන්න ආවටත් අත්දැකීම් තියෙනවා. ඉබ්බටත් අත්දැකීම් තියෙනවා. දැන් මේ තරගෙන් කවුද දිනන්නේ? කවුද?
වෙලා යන හින්දා මම කියන්නම්. හාව දිනනවා. ඇයි? ඉබ්බ මොකද කළේ? දිනප් එක උදම්මනානා හිටියා මිසක් කිසිම සූදානම් නැහැ. ඌ හිතුවා හැමදාම හාවට නිින්දයයි කියලා. මග. ඒකෙන් ඉබ්බ පරාද. නමුත් පළවෙනි ජයග්‍රහණයට යම් නැවත අසාධාරණයක් වුණා කියලා ඉබ්බගේ පාර්ශවයේ ජයග්‍රහණ නිසා ඉබ්බගේ පැත්තෙන් සත්කාරක කණ්ඩායම හදලා ඒගොල්ලෝ ඕගනයිස් කරා තුන්වෙනි තරගය. ඒකට දෙන්න කියලා. දැන් සියලුම දේවල් හදලා ලෑස්ති කරලා දැන් ඔන්න ඉබ්බත් එක සැරයක් දිනලා ආවත් එක සැරයක් දිනලා. ඉතින් ආවගේ කණ්ඩායම බණින්න කරන් අතර කලේ නෑ ආවට. තෝ මොකටද ඔය මෝඩ මූසලෙක් එක්ක ඉබ්බත් එක්ක තරගෙට ගියේ කියලා. ඒ ගිය හින්දා මේ ප්‍රශ්නත්. ඉතින් දැන් මොකද උනේ මං කියන්නේ. ඉබ්බ දැම්මා නෑ දැන් මේකට එකතු වුණා රාජ්‍ය නොවන සංවිධාන. ඒගොල්ලෝ මේක කරගත්තා මාර එකක් හැටියට හම්බ කරගන්න. ඒගොල්ලෝ සාම යෝජනා කරනවා, යෝජනා කරනවා සමත මණ්ඩලයට දාන්න පුළුවන්. ඔය නොයෙක් දේවල් කන්න දෙනවා, බොන්න දෙනවා. ඒක. දැන් ඒගොල්ලන්ගේ ආධාරය ඇතුව පස්සේ දැන් මේක එවන නිර්මාණය කරනකොට මේක තිබුණේකට වඩා සමාජයට හිත අවසානයක් කරන එක තමයි වැදගත්. ඒකට මේ තරඟේ මේ ආදායම් මාර්ගයක් කරගන්නවට වඩා ඉබ්බගේ පැත්තේ බුද්ධිය තියෙන කණ්ඩායමක් කියන්නේ ඒගොල්ලෝ තරඟ දෙයක් කරන්න හැටි කිව්වා. දැන් මට කියන්න ඕගොල්ලෝ ඒකෙන් මොකද දැන් ආව එකයි ඉබ්බ එකයි දෙන්නටම පට්ටක්. දැන් මොකද උනේ එතකොට? කාටද කියන්නේ? මොකක් වෙන්නද? ඒකෙන් දෙන්නම දිනුවා. ඉබ්බගේ පැත්තේ සත්කාර එක දාලා තිබ්බා. දිනුම් කණුව තියෙන්නේ ගඟෙන් එකොඩ උඩහම. මෙහෙන් ඉඳලා බිව්වට. ගඟෙන් එකොඩ වෙන්න ආවට නම් බෑ. නමුත් මේක කලින් අඳුනගත්තේ දෙගොල්ලෝ සම්බුතේකට ආව තරඟ තියනවා. ඉබ්බ හිමින් ගිහලා ගංගාවට ගියා. ආව කලින් ගිහලා ගංගාව නතර වෙලා හිටියා. දැන් දිනුම් කණුව එහා පැත්තේ. ඉබ්බට යන්න පුළුවන්. හරි? එතකොට අර මොකද කොන්දේසි තියනවා දැන් නැද්දදී නිදාගත්ත එක කොන්දේසියක් තිබුණේ නැහැ නේ. එහෙම. ඒ නිසා මේකත් අපි ඒ විදිහට ඉවර කරනවා. ඉබ්බයි හාවයි. ඉබ්බ කිව්වා අපි දෙන්න යාළුවෝ. උවල වැඩක් නැහැ හැමදාම බොරුවට. දැන් වෙන්න ඕන හැමදේම දෙන්නටම වෙලා ඉවරයි. ඒ නිසා මගේ පිටේ නැගපන් අපි දෙන්න දිනුම් කනුවට යන්න කියලා. අපි නිර්මාණ කරනකොට අවසානයේ වෙනත් දෙන්න ඕනේ මිනිස්සු කුලප් වෙන තැනකට නෙවෙයි. සම්ප්‍රදාය තුල ඉඳලා ඕන තරම් කතාවල් කියන්න පුළුවන්. මම මේ දරුවන්ට පණිවිඩයක් දෙන්න ඕන කරන එක ගීතයක් ගත්තා. මේ ගීතය මගේ දැනුම හැටියට නම් රසවින්දනය කියන වැඩසටහන වලට මේවා ගන්නෙ නැහැ. මේක චිත්‍රපට ගීතයක්. සංගීතා කියලා චිත්‍රපටයක් මම පුංචි කාලේ බලපු එකක්. ඒකේ ගීතයක් සල්සපුනා නිල්මානෙල් කුමුදු සමන් මංගලාතරේ කිඩාරම්මලේ පවා සුවඳ දිගහැරේ. එතකොට මේක චිත්‍රපටය කියන එක අයින් කරලා දැම්මොත් අපේ සමාජයට මොකද්ද මේකෙන් ගන්න තියෙන පණිවිඩය? මල් වර්ග කීයක් තිබුණාද? සල්, සපුනා, නිල්, මානෙල්, කුමුදු සමන්. 6යි නේ. කිඩාරම්මලත් එක්ක 7යි. එතකොට දැන් ඔතනින් අපි ප්‍රිය කරන්නේ නැති සුවඳ තියෙන්නේ මොකේද? කිඩාරම්මලේ විතරයි. ඇත්තටම කියනවා නම් මේ සමාජ සංයුතිය තමයි ඔය. වැරදි වැඩ කරන සමාජයට අප්‍රිය පුජ්‍යලය හරි අඩුයි. ඔක්කොම අනිත් මිනිස්සු ගොඩාක් හොඳ මිනිස්සු වැඩි. ඉගෙන ගත්ත මිනිස්සු වැඩි. නමුත් සමාජය කියන එක
විනාශ කරමින් ඉන්නේ සුළු පිරිසක්. හැබැයි මේකේ ප්‍රශ්නයක් තියෙනවා මේ ගොඩනගා ගන්න බැරි අර හොඳයි කියන මිනිස්සු එකමුතු වෙන්නේ නැහැ. ඒ වගේම මේකෙදි කියනවා ළමයින්ට විශේෂයෙන් වැදගත් කාරණා කීපයක්. පලිංගු රුවන් මිනි මුතු මෙන් පහන් දිලනවා. එබඳු පහන් අඳුරු විමන් පහන් කරනවා. නැත්නම් පහන් කරනවා. මොකද්ද මේ කියන්නේ? වටිනා කියන දේවල් පලිංගු රුවන් මිනි මුතු වගේ වටිනා දේවල් ඉස්කෝලේට උදේ එනකොට පාරේ තිබිලා කාටවත් හම්බෙන්නේ නැහැ නේ. හම්බෙනවද? වටිනා කියන දේවල් කිසි දෙයක් හම්බෙන්නේ නැහැ. වැඩක් නැති කළුගල් කෑලි තමයි හම්බුනේ. මේ වටිනා කියන දේවල් ඕනනම් මොකද මිනිස්සු කරන්න ඕනේ? වැලිතලේ සැඟවිලා යටින් මේ දෝනාස්සේ ගිහිල්ලා පතල් හාරලා මහන්සි වෙලා උත්සාහයෙන් යුක්තව තමයි ඒව හොයා ගන්න ඕනේ. එතකොට කොයි වෙලාවකද හරි කොයි ගෑනු කෙනෙක් හරි කොයි පිරිමි කෙනෙක් හරි අපිට ඕවා හොයලා දෙන්නේ නැහැ. අපිව සමෘද්ධිමත් කරන්නේ නැහැ. අන්න ඒ වගේ මං කියන්නේ මැණික් හොයන්න නෙමෙයි. තමන්ගේ හැකියාව කොහෙද සංගවිලා තියෙන්නේ? ඒවා දුෂ්කර මාර්ග ඔස්සේ ගිහිල්ලා හොයා ගන්න ඕනේ. එහෙම හොයන්නේ නැතුව මට සිංහල කියන්න පුළුවන් කවුරුවත් මට මේ කරන්න දෙන්නේ එහෙම කියලා. ඒ වගේ දේවල් නෙමෙයි. වටිනා කියන දේවල් අපි වටිනා ආකාරයට මහන්සි වෙලා හොයාගත්ත මිනිස්සු තමයි දිනන්නේ. වීණාවෙන් බිලිඳු අතින් මිහිරි ස්වර වැයයි සුපෙම් හැඟුම් උපද්දවයි දුගී වලයි. ගිටාර එකෙන් වයලින් එකෙන් වීණාවෙන් ඕගන් එකෙන් වෙනත් සංගීත භාණ්ඩකින් ලස්සන වාදනයක් ඇහෙනවා නම් ඒ බිලින්දෙද්ද උසද මහතද කළුද සුදුද මෙහෙ නෙමෙයිද වෙන රටකද අදාළම නැහැ. ඒවා ඕන කෙනෙකුට රස විඳින්න පුළුවන්. සුපෙම් හැඟුම් උපද්දවයි දුගී උලයි. දුප්පත් පොහොසත් කියලා වෙනසක් නැහැ. කාලවකවානුව හැඟීම් මිනිස්සුන්ට දැනෙනවා. දුප්පත් මිනිස්සයාට හැඟීම් තියෙනවා. පොහොසත් මිනිස්සයාටත් හැඟීම් තියෙනවා. ඒවා සමානයි. කළුවලාවල පවා රිදී අපි බෑ කියලා හිටියට අපිට පුළුවන් දේවල් තියෙනවා. ඒවා කවුරුත් හොයාගන්නේ නැහැ. අපිම තමයි හොයාගන්න ඕනේ. ඒ නිසා මම මේ පුංචි කියන්නේ මම ප්‍රිය කරන මේ ලොකු අර්ථයක් තියෙන මේ ගීතය මට පුළුවන් විදිහකට මම දැන් අහන්න මේ සින්දුව වෙනද හුවට වඩා ඔයාලට යම්කිසි අර්ථයක් දැනේ. මට ඒ ට්‍රැක් එක දාන්න. Sapuna nilmanel kumudu saman mallatare sal sapuna nilmanel kumudu saman mallatare kidaran male pa suwanda digatare kidaran male the
සල්සපුනා නිර්මාණය කුමුදු සමන් මල්ලතරේ හිතාරන් මලේ පා සුවඳ දිග ඇරේ හිතාරන් මලේ පා සුවඳ දිග ඇරේ භාෂාවක් අවශ්‍ය වෙන්නේ මොකටද? කියන්නකො බලන්න. අපිට මොකටද භාෂාව? වැඩක් නැන්නේ. මොනවද භාෂාව? භාෂාව මොකටද? භාෂාවක් අවශ්‍ය වෙන්නේ අපේ අදහස් හැඟීම් ප්‍රකාශ කරන්න. එහෙමනම් භාෂාවට මොකටද කවියක්? දැන් අදහස් හැඟීම් ප්‍රකාශ කරන්න පුළුවන් භාෂාවෙන් විතරයි. කවියක් අවශ්‍ය වෙන්නේ අදහස් සහ හැඟීම් මියුරු ලෙස ප්‍රකාශ කරන්න. ලස්සනක් හදලා ප්‍රකාශ කරන්න. ඒකට මොකටද එහෙනම් සාහිත්‍යයක්? ළමයි කතා කර කර ඉන්නද අහන්න. මයි කතාව නීරස වුණාට කරන දෙයක් නෑ අහන්න. එහෙමද? මොකටද සාහිත්‍යයක්? සාහිත්‍යයක් අවශ්‍ය වෙන්නේ අදහස් සහ හැඟීම් මියුරු ලෙස වගේම කවියක් කරන්නේ මියුරු ලෙස වගේම ගැඹුරින් ප්‍රකාශ කරන්න තමයි සාහිත්‍යයක් ඕනේ. අපි කියන වචනවල යටිපෙළ අරුත මොකක්ද කියලා දැනගන්න තමයි සාහිත්‍යයක් ඕනේ. ගීතයක් මොකටද ඕන වෙන්නේ? ඒ භාෂාවට. අදහස් හා හැඟීම් ගැඹුරු ලෙස හා මියුරු ලෙස වගේම සුගායනය කරන්න තමයි භාෂාවට ගීතයක් ඕන වෙන්නේ. දැන් මොකක්ද ඔය සාහිත්‍ය කියන්නේ? මම කවුරු හරි අහුවොත් මොකක්ද ඔය සාහිත්‍ය? මොකක්ද කියන්නේ? කොහොමද කියන්නේ අපි? කියන්න ක්‍රමවේදයක් නැහැ. අවබෝධ කරගන්න එක තමයි කරන්න ඕන. ඔයගොල්ලෝ අහලා ඇති සුප්‍රකට උපහාසාත්මක කතා වල චරිතයක් වෙන නස්රුදීන් ගැන. නස්රුදීන්ගේ දේවල් ගොඩක් තියෙනවනේ කතාවල්. මම එයාගේ එක කතාවක් තෝරගන්නවා. නස්රුදීන් දවසක් එයාගේ යාළුවෙක්ගේ වෙඩින් එකකට යන්න ලෑස්ති වෙනවා. මේ ලෑස්ති වෙන වෙලාවේ තව යාළුවෙක් එනවා ගෙදරට. නස්රුදීන් කොහේ යන්නද ලෑස්ති වෙන්නේ? මං යනවා වෙඩින් එකකට. යන්න මාත් එක්ක කියලා අර යාළුවට කතා කරනවා.
යාළුවා කියනවා යන්න නම් පුළුවන් නැසෙ මම ඉතින් හොඳ ෂර්ට් එකක් අතගෙන ආවේ නෑනේ. ෂර්ට් එකක් මන් දෙන්නම් කියලා. දැන් ඔන්න නසුදීන්ගේ යාළුවා නසුදීන්ගේ ෂර්ට් එකක් ඇඳගෙන නසුදීන් කියනවා වෙඩින් එකට යන්න. යනකොට මගදී තව යාළුවෙක් හම්බ වෙනවා. එතකොට නසුදීන් කොහෙද මේ යන්නේ? එතකොට අපි යනවා වෙඩින් එකකට. මට කියන්න බැරුණානේ මේ මගේ යාළුවෙක්. එයා ඇඳලා ඉන්නේ මගේ ෂර්ට් එක. කියලා අඳුනලා දුන්නා. දැන් ඔන්න අර යාළුවා ගියා. නස්රුදීන්ගේ යාළුවට හිත රිදුනා. නස්රුදීන් මේක ඔයාගේ ෂර්ට් එක තමයි. ඒක මේ ඔයා ඉතින් කියන්න එපා. ඉතින් ඔයාගේ ෂර්ට් එක කියලා කියන්න එපා එහෙම. ඒක ඉතින් හරි නැහැනේ නස්රුදීන්. මට සමාවෙන්න මම ආයි කියන්නේ නැහැ. කියලා දැන් දෙන්න යනවා. යනකොට තව යාළුවෙක් හම්බ වෙනවා. දැන් නස්රුදීන්ගෙන් අහනවා ඒ යාළුවත් නස්රුදීන් කොහෙද? අපි යනවා වෙඩින් එකකට. මට කියන්න බැරුණානේ. මේ මගේ යාළුවෙක්. එයා ඇඳලා ඉන්නේ මගේ ෂර්ට් එක නෙමෙයි කියලා කියනවා. එන්නත් අර යාළුවාට ඉතින් මේ වෙන්න ඕන තරහ හැමදේම ඉල්ල නස්රුදීන්. ඔයා මේ ෂර්ට් එක ගැන කතා කරන්න එපා. ඔය එන මිනිස්සුන්ට ඕක කතා කරන්න එපා. ඔයාගේ තමයි. මට සමාව වෙන්න. මම ආයි කතා කරන්නේ. උකට තව යාළුවෙක් එනවා. ඒක නසුදීන්ගෙන් ආයේ සුප්‍රදීප රහම කොහෙද? අපි යනවා වෙඩින් එකකට. මට කියන්න බැරුණානේ මේ මගේ යාළුවෙක්. එයා ඇඳලා ඉන්න ෂර්ට් එක ගැන මම කතා කරන්නේ නැහැ. දැන් ඔතන කොතනද සාහිත්‍යය තියෙන්නේ? දැන් ඒ හම්බෙච්ච හැම යාළුවෙක්ම තේරුම් ගත්තා නස්රුදීන්ගේ ෂර්ට් එකයි මේකයි අතර මෙයාගේ මේ ඇඳලා ඉන්න එක අතර මොකක් හරි දෙයක් තියෙනවා. පළවෙනි අවස්ථාවේ මොකද කිව්වේ? එයා ඇඳලා ඉන්නේ මගේ ෂර්ට් එක. ඔතන සාහිත්‍යයක් තියනවද? නැහැ. යටි පෙලක් නැහැ. කාරණාව පැහැදිලි. පොල්ලෙන් ගැහුවා වගේ කියලා දුන්නා. අන්න ඒ පළවෙනි අවස්ථාව තමයි නූතන ගීත කලාව කියන තැන. දැන් දෙවෙනි අවස්ථාවේ මොකද කියන්නේ? මගේ ෂර්ට් එක නෙමෙයි කියලා. ඒත් අර අහපු එකනට තේරෙනවනේ මොකක් හරි මෙතන සම්බන්ධයක් තියෙනවා කියලා. මෙන්න මේක සාහිත්‍යයට ළඟයි. හරි? තුන්වෙනි අවස්ථාවේ කියනවා මම ඒ ගැන කතා කරන්නේ. අන්න සාහිත්‍යය. તો දැන් මේ ළමයිගෙන් කවුරු හරි සාහිත්‍ය මොකක්ද අහුවොත් නත්රුදීන්ගේ ෂර්ට් එක කියන්න එපා. මේ කාරණාව තුල සාහිත්‍ය කියන්නේ මොකක්ද කියලා අඳුර ගන්න ඕනේ. මොකද රසාස්වාදය කියලා જાතියක් බිහි වෙන්නේ නැහැ. සාහිත්‍ය ඔයගොල්ලන්ට අඳුර ගන්න පුළුවන් වුණා නම්. ඒ නිසා මම හිතනවා ගොඩක් කතා කරන්න අවශ්‍ය නැතුව ඇති. මම තවත් එක ගීතයක් කියන්නම්. මම රචනා කළ මම සංගීතවත් කරපු එකක්. මේක අපේ මේ මෙතන ඉන්න පුංචි හැඩකාරියන්ට දෙන අවවාදයක්. මේ මව්පියන්ගේ අනවසරයෙන් අපේ මේ සංස්කෘතික සමාජය තුළ දූ දරුවෝ තීන්දුව తీරන ගන්නවට විශේෂයෙන් විවාහය වගේ දේවල් වලට දූ දරුවෝ ගන්නවට අපි තාම කැමති නෑ. දෙමාපිය හැටියට ඒගොල්ලෝ කැමති නෑ. නමුත් එහෙම තීන්දුව తీරන ළමයි ගන්නවා. ඒකට ඒ නිසා තමයි මේ වගේ ගීත ලියවිලා තියෙන්නේ. පුංචි හැඩකාරිය ගීතෙන් මම කියන්නේ හැම වෙලාවෙම තමන්ගේ දියණුවරුන් දිහා සැකසහිතව බලන්න නෙමෙයි අවධානයෙන් ඉන්න ඕනේ කියන එකයි. මොකක්ද අවධානය? දැන් කවුරු හරි තුරුණුවේ දියණියක් ගෙදර ඉන්නවා නම් එයා අපිට නිකන් මේ මුතුන එයා හවුසක් තියනවා. හරි? මෙන්න මේක තමයි අවධානය. කරදරේ වැටෙන්න කලින් ඥානනේ කලින් තමයි කරන්න ඕනේ. දැන් එහෙම ගීතයක් තියෙනවා. මගේ දුවේ නුඹ අවදියෙන් නම් මේ රැයේ මියුණු වෙලාවයි. අන්න ඥානනේ කරන්න ඕනේ දුව. ඒතකොට එයාට කියන්න ඕනේ ඕවට වඩා වටිනා දේවල් ස්වභාව සෞන්දර්යය තුල තියෙනවා. මෙන්න මේවා උඹලා අවබෝධ කරගත්තොත් උඹලගේ හිත විවර වෙන්නේ සෞන්දර්යයට. සෞන්දර්යයට කෙනෙක්ගේ හිත විවර වෙනවා කියන්නේ එයා වැරදි තීන්දුව ගන්න කෙනෙක් නෙමෙයි. දැන් මම ඒකෙන් කියන්නේ
සෞන්දර්යය කියන විෂය අපේ පාසල් පද්ධතිය තුළ තියෙන විෂයට අවධානය යොමු වුණා කියලා එහෙම ඒවා වෙනව නැහැ. සෞන්දර්යය කියලා කියන්නේ අතරම දැන් අපි මේ ජීවත් වෙන කාල පරාසය නැත්නම් මේ අවධිය පිළිබඳව අපිට ඇති අවබෝධයේ තරම. ඒ අනුව තමයි සෞන්දර්යයට හිත විවර වෙන්නේ. සෞන්දර්යයට හිත විවර වීම තුළ මිනිස්සු කාරණා ප්‍රශ්නවලදී බුද්ධිමත් තීරණ ගන්නවා. ඉතින් එහෙම ඥානනය කරපු දුවෙක් තමයි ඊට පස්සේ කියන්නේ දුවේ නුඹ මගේ ප්‍රාණයයි. සැබෑ වූ සොසිහි නේද? එහෙම කියන්න විදිහක් නැහැ. අතෙන් ඥානනේ අවශ්‍ය අවස්ථාවේදී අපි ඥානනේ කරේ නැත්තම්. මේ ගීතයෙන් කියන්නේ මම පුංචි හැඩකාරී අපේ දුව. එතකොට මට දුව විතරනේ දැන් අවුරුදු 25යි වයස. එතකොට එයා සොෆ්ට්වෙයාර් සමාගමක වැඩ කරනවා. ඉතින් දැන් මෙයා මම හිතනවා ඉතින් ඒ කතාව මම කියන එක එක පැත්තකින් ඔයාලට අත්දැකීමක් හැටියට වෙයි කියලා. එයා පුංචි කාලේ මට සිද්ධ වුණා දැන් මමයි නෝනයි දෙන්නම ගුරුවරු. අපේ නෝනා මේ වෙනකොට මහාමායාවේ සංගීත ටීචර්. මම රිටයර් වෙලා ඉන්නේ. එතකොට ගුරුවරුන්ට තිබුණු පඩි දන්නවනේ. ඉතින් ඒ විවාහයෙන් පස්සේ දුව ලැබිලා අවුරුදු 3ක් යනකොට අපිට සහයෝගය දැක්කපු අයටත් මේක හැමදාම කරන්න බෑ. ඒගොල්ලෝ විවිධ වෘත්තින් වලට යනවා. ඉතින් දැන් අපිට බොහොම අමාරුයි දැක බලා ගන්න වෙනවා. ඉතින් දැන් ඒකට වැඩට කෙනෙක් තියාගෙන මේ පඩියෙන් තව පඩියක් ගෙවන්න බෑනේ. ඒතකොට ඉතින් ඒ නිසා මේ එහෙම දෙයක් කරන්න තමයි. ගෙවල් කුලියන ගෙවන්න ඕනේ නැහැ යන්තම් මහගෙදරින් කොටසක් ඉඳ තාවකාලිකව ලැබෙච්ච නිසා. ඉතින් දැන් මම කිව්වා නෝනාට දැන් ඔයා එහෙනම් යාගේ නිවාඩු ඉවරයි. ඔයා වැඩට යන්න. මම එක දිගට දවස් 3ක් 4ක් නිවාඩු අරගෙන මේ වැඩේ කරන්න මහ දෙයක් නෙමෙයි. ඔයා මට කියලා යන්න 10ට මොකද්ද දෙන්නේ ජූස් එක හදලා තියෙනවා, ගුලිය හදලා තියෙනවා. මේ කැඳ හදලා තියෙනවා. මොකක් හරි ඉතින් පොවන්න ගියාම වැඩේ තේරෙන්නේ. බලා ගන්නම් කියලා කිව්වට මම ගායකයෙක් වුණා. මගේ නැලවිලි ගියේ එයාට හරියන්නේ නැහැ. ඒ අම්මා තමයි කියන්න ඕනේ ඒක. ඒක තමයි මම අර කියන්නේ. කන්න බෑ කියයි බත්කුලි ලොකු වැඩි කියයි. නිින්ද නැහැ කියයි මගේ කවිතාල නැහැ කියයි. ඒ කියන්නේ ඒක. එතකොට මම එයාට කිව්වා දැන් සල්ලි ගැන හිතන්න මේපා. 3 wheel එක හරි ඉන්න ටක් ගාලා. රාහුලෙන් වැඩ කරේ අපි ඉන්නේ කිලෝමීටර් 1.5ක් එහා ඉන්නේ. 3 wheeler එක හරි ටක් ගාලා ඉන්න. දැන් එක දවසක් 3 wheeler ගියා. දෙවෙනි දවසත් ආවා. දැන් 3 wheel එයා එන එක විතරක් නෙමෙයි එන්නේ. වෙන 3 wheel උත් පාර යනවා. එන හැම 3 wheel එකේම අම්මා එනවා කියලා යනවා යන්නනවා. ඒක නවත්තන්න නැතුව ගියාම. එතකොට ඒක තමයි මම කියන්නේ අහස් යන්ත්‍රයේ ගේපැල පසු කරන්න ගියා. පුංචි උන් අඬයි අම්මා බැස්සේ නේද? මගේ කතාව නෙමෙයි එතන තියෙන්නේ. ඒක අපි ප්‍රස්තුතයක් ගත්තාම ඒක Tamanට විතරක් ආවේනික කරගත්තොත් ඒකට ගමනක් නැහැ. සමත්ත සමාජයේ විෂය අතන තියෙන්නේ. ඒ වුණාට සමත්ත සමාජයේ අත්දැකීමකට අපි මේක යවන්න ඕනේ. එන්න ඒකට තමයි සිංදු ලියන්න ඕනේ. එතකොට අපේ කාරණාව, තව එක්කෙනෙකුගේ කාරණාව, වෙනත් කෙනෙකුගේ කාරණාව, ඉස්කෝලේ ප්‍රශ්නේ වුණත් සිංදුවට ලියන්න පුළුවන්. හැබැයි ඒවා පොදු ඒවා බවට පත් කරගන්න ඕනේ. දැන් ඔය මගේ කෝඩුවට ඉස්සල්ලාල පෙම්බරේ මගේ පෙම්බරේ හා සමග ආදව දුන්නු ගින්දර. දැන් ඒක ලියන්නේ මම වේල්ස් කුමාර විද්‍යාලයේ වැඩ කළා කොළඹ. ඒ කාල සීමාව තුළ අහන්න ලැබිච්ච කතාවක්. හැබැයි මම මේ කතාව නෙමෙයි සින්දුවට ලිව්වේ. ඒක සාධාරණීකරණය කරන එක. ඒකට දැන් අපි බලන්නේ මොනවද විවාහයකදී යෝජිත විවාහයකදී මොනවද බලන්නේ? බලනවා කුලය බලනවා වතගොත බලනවා ඔක්කොම බලනවා. හැබැයි අවශ්‍ය කාරණා බලන්නේ නැහැ. ඒ දෙන්නට ජීවත් වෙන්න පුළුවන් තරමක ආර්ථික ආදායමක් තියෙනවා. හැබැයි ඒවත් බලනවා. දැන් අර විවාහයකදී දෙපාර්ශ්වයට ගරු කළ යුතුයි කියලා කියනවනේ. දැන් ගරු කිරීම නෙමෙයි උතෙන්දි වෙන්නේ බොරු කිරීම. එතකොට තමයි මේ ප්‍රශ්නේ මගදී එන්නේ එළියට. පුළුවන් තරම් බොරු කියන එක කියන්නේ දෙපැත්තේ අපිට මේවා තියෙනවා. ගිහින් බලනකොට නැත්ති. එතකොට ඒ නිසා ගරු කිරීම වෙනුවට මිනිස්සු බොරු කිරීම තමයි කරන්නේ. ඒක ඉතින් අපේ අද සමාජයේ නූතන සමාජයේ
බොරුවට තියෙන පුදුම ක්ලේශයන් තියෙන ඉතින් මොකද කරන්නේ? ඉතින් ඒ වගේ වෙන කෙනෙක්ගේ අත්දැකීම් වෙන්න පුළුවන්. තව කෙනෙක්ගේ අත්දැකීම් දැන් පුංචි හැඩකාරිය. ඒතකොට දුව අවුරුදු 2යි. දැන් මං එයාව උපකල්පනය කළා තමයි මේ කියන්නේ. එයා ලොකු වුණාම මෙහෙම වෙයි. මෙහෙම වෙයි. මේක බලන්න වෙයි. වැටගාව බලන්න වෙයි. කවුද පාර දිගේ එහෙ මෙහෙ ගියේ? උඹත් හැඩවි වැට ළඟම එක දුවේ. තාත්තයි මම උඹගේ මුරකරු නෙවෙයි. තාත්තා කියන ගෞරවය තියාගෙන අපිට නිතර නිතර එලවන්න බැහැනේ. මුරකාරය නෙමෙයිනේ. දැන් මේක මට දැනුණාම අපි මොනවද කරන්න ඕනේ? ඒකට විසඳුමක් හිමීට ගන්න ඕනේ. මොකද්ද විසඳුම? දෙයි ගල් දෙකක් දීලා එල්ල මරණ එළියට ගියේ නැත්නම් එළියට එහෙම ආයේ හතරට අතු ගන්න එහෙම ගියොත් කියලාද? නෑ ඒතන අතු ගාගෙන නැතුනට වෙන අතු ගන්න තැනක් එයා හොයා ගන්න. එතකොට ඒ නිසා මේ ගීත වලින් කියන කතාන්දර ඊටාම සුන්දර කතාන්දර. මේව තමයි මේ දරුවෝ අධ්‍යයනය කළ යුත්තේ. නැත්නම් සින්දු ලියන්න හම්බෙන්නේ නැහැ. සින්දු ලියන්න ඕන මන් දෙන උපදේශය තමයි. හැම වෙලාවෙම හැමෝම හිතන විදිහේ නම් අපි හිතන්නේ එතන නිර්මාණයක් නැහැ. දැන් මම කියනවා නම් මේ මගේ පෙම්බරිය අසන් දැන් මේ අර සල්ලාල පෙම්බරෙක් සින්දේ කියනවා දැන් නෝනා නැති වුණානේ යාට නෝනා වෙන කෙනෙක් එක්ක ගියා. දැන් යා දුක් මාංශලා මේ ආදායම් ප්‍රශ්නේ කරගන්න යනකොට මෙයාට මහත්යට උදව්වට ආව යාළුවෙක් එක්ක නෝනා ගියා. ඒ වගේ අපි උදව් කළොත් නම් ඒ වගේ වෙනවමනේ. හැබැයි අපේ උදව්වට කවුරුත් නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. එතකොට දැන් ඒකෙදි කියනවා මගේ පෙම්බරිය අසන් ගැන දුකක් නොවේ. මගේ පුංචි පැටවුගේ හෙට කල දවස ගැන දුකයි. තාත්තා කියනවා දැන් නෝනා ගිහිල්ලා ළමයි දාලා. දැන් එයාට ළමයි බලා ගන්නත් ඕනේ, සල්ලි හොයන්නත් ඕනේ. එතකොට මේ වගේ දෙයක් වුණාම මොකද්ද සාමාන්‍ය පුරවැසියා ගන්න තියෙන පීයක් අරන් අනිනවා, තම මරණ උදැල්ලෙන් ගන්න මොනවා හරි එහෙම. දැන් ඒක නෙමෙයි මේ ස්වාමියා කරන්නේ. එතකොට මගෙන් අහනවා ගුවන්විදුලි වැඩසටහනකදී කෝල් කරලා කෙනෙක් ඔයා කියන්නේ මේ ඉතින් ඔයාගේ ඔය සින්දුවෙන් ඔයා කියන්නේ මේ වැරදි කරන ගෑනුන්ට සමාව දෙන සමාජයක් ඔයා හදන්නේ. මම කියනවානේ මගේ පෙම්බරිය අසන් මට මං ගැන දුකක් නොවේ. අපි පුංචි දේ පැටවගේ හිට කල දවස ගානේ. ඇස් තාරුකා වගේ මග බලාගෙන හඬයි මං ගැන හිතන්න එපා උන් ගැන හිතාවරේ. තාභව එන්න කියලා කියන්නේ. මොනවත් ප්‍රශ්නයක් නැහැ මං ගැන හිතන්න එපා. පැටව ගැන හිතලා. එතකොට එයා තේරුම් ගන්නවා ස්වාමියා මගේ වැරද්දක් නැතත් අගහිඟ කම් වුණා තමයි. ඔය පෙම්බරා නුඹේ සිත සොරකම් කළා ඒ උදව්වට ගිලා මිනිහා හොරාගත්තේ. දැන් එයා පිළිගන්නවා විවාහ වෙන්න නම් ආර්ථික ප්‍රශ්න වලට මුහුණ දෙන්න, සමාජීය ප්‍රශ්න වලට මුහුණ දෙන්න මුදල් තියෙන්න ඕනේ. ඒක නැති වුණා. ඒක මගේ වැරද්දක් තමයි. නමුත් මේ අරක්කු බොන්නේ නැහැ, සිගරට් බොන්නේ නැහැ කියන එක විතරක් දිහා බලලා අද වෙනකොට ඒක ගැලපෙන්නේ නැහැ. අපි ආර්ථික වශයෙන් ශක්තිමත් වෙන්න ඕනේ. මේ දියණිවරුත් තේරුම් ගන්න ඕනේ. මේ දරුවෝ තේරුම් ගන්න ඕනේ. ඔන්න ඕවා. එතකොට අපි මේ සින්දුවත් අහන් පුංචි අඩකාරය. තව සින්දුවක් තියෙනවා කමන්නේ නැහැ. කාලේ නේද?
සලසනවා හැදුණු මඩලේ එම් සුවඳ දැනෙනවා අලාවැව හිඳෙනවා ආයෙමත් විදෙනවා මගේ හිත බිඳෙනවා ආයෙමත් ඇදෙනවා ආවැව හිඳෙනවා ආයෙමත් විදෙනවා මගේ හිත බිඳෙනවා ආයෙමත් ඇදෙනවා තමන්ගේ ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වෙන හොඳ අනාගතයක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ සඳහා ආරාධනා කළ විදුහල්පතිතුමා ප්‍රධාන සංවිධායක මණ්ඩලයට මගේ ගෞරවය හිමි වෙනවා. ඒ වගේම මේකේ මොනවා හරි දෙයක් ඔයාලා ගත්තා නම් ඒක මගේ සතුට බවත් මම කියනවා. මේ කාර්ය මණ්ඩලයටත් බොහොම ස්තුතියි. මගේ ගීත බලලා හදලා දාලා දුන්නට ශබ්ද වාහිනිය ඔය සියලුම දෙනා මිත්‍රයෝ ඒ සියලු දෙනාටම ස්තුතියි.